හිතවතුනි අද අපි කතා කරන්නට යන්නේ හරිම සුවිශේෂී ආකර්ශනීය මාතෘකාවක්. මේ වෙනකොට බහුතරයක් දෙනාට අත්‍යවශ්‍ය වෙන මාතෘකාවක්. මොකක්ද? මේ මානසික ආතතිය කළමනාකරණය කරගන්නට යොදා ගන්නට පුළුවන් ඉතාමත්ම ප්‍රබල සාක්ෂිමත හොයාගත්ත මනෝවිද්‍යාත්මක ක්‍රම තුනක් ගැන. බොහෝම බලවත් ක්‍රම තුනක්. දැන් මේ වීඩියෝ එක මම කියලා දෙන්න කලින් පොඩි කාරණාවක් මම කියන්නම්. දැන් බහුතරයක් දෙනා හිතන්නේ තමන් ආතතියට ලක් වෙන්නේ, තමන් මේ ස්ට්‍රෙස් වෙන්නේ මේ ප්‍රශ්න නිසා කියලා. තමන්ගේ ජීවිතේට එන ප්‍රශ්න නිසා. බැලුව බැලමට අපිට පේන්නේත් එහෙමයි. මේ ප්‍රශ්න හින්දානේ මට මේ ස්ට්‍රෙස් එක වෙලා තියෙන්නේ. මට පාඩම් කරන්න තියෙනවා. රැකියාවේ ප්‍රශ්න, ගෙදර ප්‍රශ්න. ප්‍රශ්න මේ නිසා තමයි ස්ට්‍රෙස් එක කියලා. ඇත්තටම නෑ. මේ ප්‍රශ්න හින්දා නෙවෙයි ස්ට්‍රෙස් එක එන්නේ. අපි මේ ප්‍රශ්නේ දිහා දකින විදිහ. ඒ ප්‍රශ්නේ දිහා අපි හිතන විදිහ. ඒ ප්‍රශ්නය මත අපි නිර්මාණය කරගන්න කතාව මත තමයි ඔබට ආතතිය එන්නේ. මම හොඳ උදාහරණයක් කියන්නද? එකම ආයතනයේ එකම තනතුරේ වැඩ කරන පුද්ගලයෝ 5 දෙනෙක් ගන්න. මේ 5 දෙනාට කරන්න තියෙන වැඩේ බොහොම සමානයි. එකම වැඩක් කරන්න තියෙන්නේ. හැබැයි 5 දෙනා අත්දකින ආතතිය 5 ආකාරයක්. ඒ කියන්නේ මේ එකම කාරණාව දකින්නේ නිර්මාණය කරගන්නේ 5 විදිහකට. මේක හරි අපූර්ව කාරණාවක්. දැන් කොහොමද අපි මේ නිර්මාණය කරගන්න දෘෂ්ටිය මේ කෝණය වෙනස් කරගන්නේ? වැඩි කතා නැතුව මම හරි ඉක්මනට කියලා දෙන්නම්. හොඳ මේ වෙනකොට බහුලව භාවිත වෙන පුද්ගලිකව මම පවා යොදා ගන්න හොඳ ටෙක්නික්ස් තුනක් හරි ඉක්මනින් ආතතිය නැති වෙනවා. මේ තුනෙන් ඕනනම් එකක් කරලා බලන්න සතියක් ඔබට හිතා ගන්න බැරි ප්‍රතිඵල එනවා. ගැරන්ටි කරලා කියන්න. රයිට්. තුනම හරි වැදගත්, හොඳට අහගන්න ඒ නිසා. පළවෙනිම දේ තමයි මේ cognitive restructuring method එකක්. cognitive restructuring method එකක් කියන්නේ අපේ මනසට එන සිතුවිලි නැවත ප්‍රතිනිර්මාණය කරලා නිකන් නිර්මාණශීලී හැඩගැස්වීමක් කරන ටෙක්නික් එකක්, ක්‍රමයක්. මෙතනදී අපි භාවිතා කරන ටෙක්නික් එක අපි පොදුවේ කවුරුත් මනෝවිද්‍යාව ගැන හොයන කෙනෙක් නම් දන්නවා. මේ CBT ටෙක්නික් එකක් අපි කියනවා cognitive behavioral therapy. මේ සිතුවිලි වෙනස් කරන්නට නිකන් සිතුවිලි ඔපරේෂන් එකකට ලක් කරන පොඩි ටෙක්නික් එකක්. මේකට යන්න කලින් අපි තේරුම් ගන්න ඕන කාරණාවක් තමයි මේ මානසික ආතතිය අපිට දැනෙනකොට අපේ මොළේ cognitive distortions, ඒ කියන්නේ යම්කිසි මේ සිතුවිලි ගැන හිතන, මේ ගැටලුවක් වෙනකොට ප්‍රශ්න ගැන හිතන කෝණයේ විකෘතිතාවයන් ඇති වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අපි ප්‍රශ්න දිහා දකින්නෙම එකම කෝණයකට නෑ. අපි narrow down වෙනවා කියලා කියන එක තැනකට ගුලි වෙන්න පටන් ගන්නවා, කේන්ද්‍ර වෙන්න පටන් ගන්නවා. එහෙම තමයි දිගටම ප්‍රශ්නේ දිහා හිතන්නේ. දැන් උදාහරණයකට ගත්තොත් එක cognitive distortion එකක් තමයි මේ catastrophizing කියන්නේ. ඒ කියන්නේ අපි ආතතියට ලක් වෙලා යනකොට අපිට ප්‍රශ්න එනකොට අපි හිතන්නේ මේකේ වෙන්න බැරිම පැත්ත. ඒ කියන්නේ මට හරියන්නේ නැහැ, මට ගැලපෙන්නේ නැහැ, මට වැරදෙනවා, මට කරගන්න බෑ. එහෙම. නැත්තම් black and white thinking කියලා කියනවා. එකක් තමයි අපි මේක හරියන්නේම නැහැ. නැත්තම් මේක මට හොඳටම හරියනවා. හොඳටම හරියනට වැඩිය හරියන්නේම නැහැ. ආයේ කිසිම පැතිකඩක් පේන්න පටන් ගන්නෙ නැහැ, පොඩ්ඩක් හරි පුළුවන් කියලා. Tamanda දැනෙන්නෙම හැඟෙන්නෙම බෑම කියන එක තමයි. මේ වගේ cognitive distortions, විකෘතිතා ඇති වෙන්න පටන් ගන්නවා මේ ආතතියත් එක්ක. දැන් මෙහෙම ඉන්න වෙලාවක ඔයාට ඔයාගේ ජීවිතෙන් අහන්න ඕන ප්‍රධාන ප්‍රශ්න තුනක් තියෙනවා. මේ ප්‍රශ්න තුන අහන්න. එතකොට මෙන්න මේ පළවෙනි ටෙක්නික් එකේ මම කියලා තියෙන දේ හොඳට වැඩ කරන්න පටන් ගන්නවා. ඔයාට ඕන නම් මේ ප්‍රශ්න තුන කොලයක ලියලා මේ ප්‍රශ්න තුන ලියලා ඊට පස්සේ මේ කොලෙන් ඔයාම ප්‍රශ්න කරලා බලන්න ඔයාවම මේ ප්‍රශ්න තුනට උත්තර මොනවද කියන එක. පළවෙනි ප්‍රශ්නේ තමයි ඔයා අහන්න ඕන දේ තමයි මට මේ වෙලාවේ වෙන සිතුවිල්ල 100%ක් ඇත්ත සිතුවිල්ලක්ද, ඇත්ත කාරණාවක්ද? එහෙම නැත්නම් මේක නිකන් මට වෙන්නේ නරකක්ම කියලා හදාගත්තු උපකල්පනයක්. දැන් හුඟක් වෙලාවට අපිට අපේ මනසට එන සිතුවිලි ඇත්ත නෙවෙයි. මේ එන්නේ සිතුවිල්ලක් විතරයි. හැබැයි අපිට ඒක දැනෙන්නේ ඇත්ත කාරණාවක් වගේ. දැන් හිතන්නකෝ මම කිසිම වැඩකට නැති මිනිස්සෙක්. ඒ සිතුවිල්ල එනකොට අපිට දැනෙන්නේ ඇත්තටම මම වැඩ කර නැහැ වගේ කියන හැඟීම තමයි එන්නේ. ගලපිලා කිසිම දෙයක් කරේ නැහැ කියලා. හැබැයි ඔයා හොඳට කල්පනා කරොත් ඒක සිතුවිල්ලක් විතරයි. කවුද කියන්නේ කොහෙද පොතක කොහෙද ලියලා තියෙන්නේ ඔයා වැඩකට නැති මිනිස්සෙක් කියලා. එහෙම නැහැ. ඒ නිසා පළවෙනි ප්‍රශ්නේ අහන්න මේ සිතුවිල්ල 100%ක් ඇත්තද? නැත්නම් මේක මත මං ගොඩනගන යම්කිසි උපකල්පනයක්ද මේ? ඒත් එක්කම දෙවනියට අහන්න ඕන ප්‍රශ්නේ තමයි මේ සිතුවිල්ල ඇත්තනම් ඒක ඇත්තම වෙන්න තියෙන පැහැදිලි සාක්ෂි, පැහැදිලි හේතු මොනවද? හරි. දැන් මම අර කලින් සිතුවිල්ලම ගන්නම්කො මම කිසිම වැඩ කර නැති මිනිස්සෙක්. හරි. මේ සිතුවිල්ල ඇත්ත වෙන්න තියෙන පැහැදිලි සාක්ෂි මොනවද?
හරි කිසිම වැඩකට නෑ කියන්න එහෙනම් ඔයා කිසිම වැඩක් නොකර ඉන්න ඕන කිසිම දෙයක් නොකර එනවා අසාර්ථක වෙලා යන්න ඕන මේ දැන් මේ වෙනකන් යම් කිසි දෙයක් කරලා අසාර්ථක වුණා කියන්නේ ඔයා කිසිම දෙයක් නොකර හිටිය මිනිසෙක් නෙමෙයි. හරි ක්‍රමයේ පොඩ්ඩක් වෙනස් කරලා දියුණු වෙලා යන්න ඕන ටෙක්නික් එකක් තියෙන්නේ. හැබැයි ඒක පේන්නේ නැතුව අපේ අවශ්‍යතාවය පේන්න පටන් ගන්නවා මම කිසිම වැඩක් නැහැ කියලා. අහන්න තමන්ගෙම මේකට තියෙන පැහැදිලි සාක්ෂි මොනවද? පැහැදිලිව මේ කාරණාව ඔප්පු කරන්න තියෙන ප්‍රධාන හේතු තියෙනවද? හොයලා බලන්න. සමහර විට තියෙන්න පුළුවන් නෑ නෙවෙයි. නමුත් අපිට සමහර වෙලාවට අපි හුඟක් මේ ආතතියට ලක් වෙලා තියෙන හේතු දිහා ගැඹුරට ගිහින් බලනකොට පේනවා පැහැදිලි හේතු නෑ. පැහැදිලි හේතු නැතුව අපිම හොයාගත්ත අපිම හදාගත්ත මනෝලෝකයක අපි තනි වෙලා. ඒත් එක්කම මේ පළවෙනි ටෙක්නික් එකේදී අහන්න ඕන තුන්වෙනි ප්‍රශ්නේ තමයි මොහොතකට හිතන්න මේ අද ඔයා අත්දකින මේ ප්‍රශ්නේ ඔයාගේ යාළුවෙකුට වෙලා තියෙනවා. දැන් ඔයා ඒ යාළුවාට දෙන උපදෙස මොකක්ද? අර හිතවතුනි කතාවක් තියෙන්නේ. ප්‍රශ්නේ තමන්ගේ නොවනකම් පිළිතුර බොහෝම දාර්ශනිකයි කියලා. අපි එහෙම තමා. මේ කතා කරන මමත් ඔහොම තමා. මගේ ප්‍රශ්නේ නොවෙනකම් මට උඩ පැනලා කතා හදලා මෙහෙම කරන්න මෙන්න මෙහෙම කරන්න කියලා කියන්න පුළුවන්. ඕක කැරකිලා තමන්ගේ පැත්තට එනකොට තමයි වේදනාව දැනෙන්නේ. හරිම අමාරුයි. හරි. ඉතින් ඒ නිසා මේ කොලේ උත්තරයක් විදියට ලියන්න පටන් ගන්න මොකක්ද? ඔයාගේ යාළුවෙකුට මේ ප්‍රශ්න වුණොත් ඔයා දෙන උත්තරේ මොකක්ද? එයාට මොකක්ද කියන්නේ? ඔයා මෙහෙම කරන්න මෙන්න මෙහෙම වැඩ කරගෙන යන්න. එතකොට ඔයාට පුළුවන්. අන්න එහෙම තමන්ගේ ප්‍රශ්නෙට යාළුවෙකුට උත්තරයක් දෙනා වගේ උත්තරේ ලියන්න එක්කෝ හිතන්න. මෙන්න මේ විදිහට මේ ප්‍රශ්න තුන අහලා මේ මගේ හිතට එන සිතුවිල්ල ඇත්තක්ද නැත්නම් මේක සිතුවිල්ලක් විතරද? නිකන් ගොඩනගා ගන්න උපකල්පනයක්ද? දෙවෙනි ප්‍රශ්නේ විදිහට මේක ඇත්තක් වෙන්න තියෙන සාක්ෂි හේතු මොනවද? තුන්වෙනියට මේක මගේ යාළුවෙකුට වුණොත් මම මොකද්ද මගේ යාළුවාට දෙන උත්තරේ? ඔන්න ඔය ටික හිතන්න උත්තරයක් ලියන්න. බලන්න ඔයාගේ සිතුවිලි වෙනස් වෙන විදිහ. ප්‍රැක්ටිස් කරලා බලන්න ඕන නම් දවස් 3ක්, දවස් 4ක් ප්‍රැක්ටිස් කරලා බලන්න ඔයාගේ සිතුවිලි රටාව හාත්පසින්ම වෙනස් වෙන්න පටන් ගන්නවා. මේ පළවෙනි ටෙක්නික් එක. අපි යමු දෙවෙනි ටෙක්නික් එක මොකක්ද කියලා දැනගන්න. දෙවෙනි දේ ඩබල් බ්‍රීතිං ටෙක්නික් එකක්. බ්‍රීතිං මේ හුස්ම ගැනීමත් එක්ක තියෙන ටෙක්නික් එකක්. අපි මේ දිත්ව හුස්ම ගැනීම මේ ඩබල් බ්‍රීතිං ටෙක්නික් එක යම්කිසි රිලැක්සේෂන් එකක් මානසික සැහැල්ලුවක් ඇති කරන්න ශරීරය මනස සැහැල්ලු කරන්න භාවිතා කරන හොඳ ටෙක්නික් එකක්. මේ ටෙක්නික් එක ඔබ යම්කිසි ආතතිකාරක තත්ත්වයක් හින්දා ඉක්මනට කලබල වෙනවා නම් මේ කලබලය අඩු කරන්න කලබලය නිසා ගොඩනැගෙන ආතතිය ක්ෂණිකව ඇතිවන ආතතිය අඩු කරන්න ඉතාමත්ම ප්‍රායෝගිකව හොඳ ක්‍රමයක්. මොකද මේ මනෝවිද්‍යාඥයන් වගේම ස්නායු පිළිබඳව අධ්‍යයනය කරපු විද්‍යාඥයන් අපි කියන්නේ නියුරෝ සයන්ටිස්ට්ලා මේ කට්ටිය හොයාගෙන තියෙන කාරණාවක් තමයි අපි එක පිට එක හුස්ම ගන්නකොට අපේ පෙනහළු වල වාතාශ්‍රය පිරෙන හුස්ම පිරෙන ප්‍රමාණය වැඩි වෙනවා. මේ වැඩි වෙන හුස්ම පිරෙන ප්‍රමාණය බොහොම සෙමින් අපි පිට කරනකොට කාබන් ඩයොක්සයිඩ් වැඩි ප්‍රමාණයක් අපේ ප්‍රාශ්වාසයත් එක්ක පිට වෙලා යනකොට අපේ හද ගැස්මේ වේගය සෑහෙන අඩු වෙන්න පටන් ගන්නවා. මේ හද ගැස්මේ වේගය අඩු වෙනකොට ශරීරයේ බ්ලඩ් සර්කියුලේෂන් එක මේ ලේ ගමනාගමනය යම්කිසි විදිහකට ස්ලෝ වෙලා වේගය අඩු වෙලා මේ හද ගැස්මෙත් එක්ක වේගය අඩු වෙලා ඊට පස්සේ බොහොම රිලැක්ස් බොහොම සැහැල්ලු මානසික මට්ටමක් ගොඩනගෙනවා කියන එක. මේක කරන්නේ කොහොමද කියන එක මම කියලා දෙන්නම්. මෙතන පියවර 3ක් තියෙනවා. එකක් තමයි අපි ඉතා ගැඹුරු ආශ්වාසයක් හොඳ ගැඹුරු හුස්මක් ගන්න ඕනේ. හරි මේක නහයෙන් ගන්න. නහයෙන් මේ ගැඹුරු හුස්ම අරන් දැන් පපුව පිරෙන්න වගේ හොඳ ගැඹුරු හුස්මක් අරන් ඊට පස්සේ මේ හුස්ම පිට කරන්නේ නැතුව ඒත් එක්කම එක පිට තව පොඩි හුස්මක් ගන්න ඕන. ගැඹුරු හුස්මක් ගන්නවා තව පොඩි එකක් ගන්නවා. දැන් ටිකක් වෙලා තියාගෙන ඉඳලා හුඟක් වෙලා ඉන්නේ විනාඩි නිකන් තප්පර 3-4ක් ඉඳලා හිමීට හුස්ම පිට කරනවා කටින්. බොහෝම හිමීට. නිකන් මම කරලා පෙන්නුවොත් මෙන්න මෙහෙම ගැඹුරු හුස්මක් ගත්තා ඊට පස්සේ තව එතනින් එහාට පොඩි හුස්මක් ගත්තා ඊට පස්සේ කටින් හිමීට පිට කරා. මේක 3 සැරයක් 5 සැරයක් 8 සැරයක් විතර කරන එක සෑහෙන්න හොඳයි. හරි ඉක්මනට රිලැක්ස් වෙනවා. කරන්නේ මෙහෙමයි. ඔන්න ගැඹුරු මට හුස්ම ගන්න එක මං කියන්න බැරි හින්දා මම නිකන් කරන එක බලාගෙන ඉන්න. හුස්මක් ගත්තා, තව එකක් ගත්තා, මීට පිට කරා. ඔන්න. ඔන්න දැන් තමයි ඉවරුනේ. ඒ කියන්නේ දීර්ඝ වාර හුස්ම පිට කරන එක වැඩිපුර වෙලාවක් කරන්න ඕනේ.
ගම් කරලා බලන්න ඇත්තටම බොහොම හොඳ සැහැල්ලුවක් දැනෙනවා. හරි. මේක තුන් සැරයක්, පස් සැරයක්, අට සැරයක් කරනකොට ලොකු වෙනසක් සිද්ධ වෙනවා. අනික් එක තමයි මේක අපි කරනකොට S2 පියාගෙන කරන්න පුළුවන් නම් තවත් සෑහෙන්නම මේක ඉෆෙක්ටිව් ටෙක්නික් එකක් වෙන්න පටන් ගන්නවා. හරි. අපි යමු අද මේ වීඩියෝ එකේ කතා කරන්න සූදානම් වෙච්ච තුන්වෙනි ටෙක්නික් එකට. අපි මේකට කියනවා කොග්නිටිව් ඕෆ්ලෝඩින් එකක් කියලා. කොග්නිටිව් ඕෆ්ලෝඩින් එකක් කියන්නේ සරලව ගත්තොත් මේ සරලම කතාව තමන්ගේ ඔළුවේ තියෙන බර සිතුවිලි ටික සියලු සිතුවිලි ඔයා කොලයක ලියන්න පටන් ගන්නවා. හිතවතුනේ අපේ මේ මොලේ කියන්නේ හරි පුදුමාකාර අයිඩියා ජෙනරේෂනබල් තැන. හරි විවිධාකාර නිර්මාණාත්මක අදහස් නිර්මාණය කරන්න පුළුවන් බොහොම බල සම්පන්න අවිය. ඉතින් AI ගැන කතා කරනවානේ ChatGPT, Gemini යනම්මනම් කතන්දර. මේ AI එකකට වැඩිය අපේ මොලේ තියෙන කැපැසිටි එක මේ නවෝත්පාදන සිතුවිලි නිර්මාණය කරන්න පුළුවන් හැකියාව අතිශය ප්‍රබලයි. නමුත් ඒ ප්‍රබලතාවය ඇති කරගන්න තරම් කිසිම ප්‍රායෝගික ක්‍රියාකාරකමක අවාසනාවට අපේ මිනිස්සු නිරත වෙන්නේ නැහැ. right? මොකද මේ විවිධ භාවනා ක්‍රම, විවිධ මානසික අපේ සෞඛ්‍ය වැඩි දියුණු කරන ක්‍රම, ඒ වගේම මේ මනෝභාවයේ තියෙන අපි අධිමානසික හැකියාවන් වර්ධනය කරන ක්‍රම නොයෙක් ගොඩාක් තියෙනවා. නමුත් ඒවා අවාසනාවකට අතීතයේදී ලංකාවේ මිනිස්සු භාවිතා කරා. නමුත් වර්තමානයේදී හරිම බොහෝම අතලොස්සක් දෙනෙක් තමයි භාවිතා කරන්නේ. ඒ නිසා මේ මනස කියන්නේ සැහැල්ලු වෙනකොට නිර්මාණාත්මක දේවල් ගොඩනගා ගන්න පුළුවන් පුදුමාකාර මෙවලමක්. පුදුමාකාර මෙවලමක් මේ මොලේ කියන්නේ ඇත්තටම. නමුත් අපි කරන්නේ දත්ත එකතු කරගෙන මේ මොලේ ගබඩාවක් හදාගන්න එක. නිකන් ෆයිල් ගොඩක් එකතු කරගන්නවා වගේ. මේකේ අයිඩියා ජෙනරේෂන් හැකියාව ඇති කරගන්නේ. හරි අපි නිකන් දත්ත ගොඩක් එකතු කරගෙන කතා කරන මිනිස්සු වෙලා තියෙනවා. මේ මොලෙන් වැඩ ගන්න මිනිස්සු බාට අපිපත් වෙලා නැහැ. අපි දත්ත තියෙන මිනිස්සු වෙලා තියෙනවා. දැන් කොහොමද මේ එකතු වෙන මේ අපි දන්නවා මේ මොලේ සිතුවිලි මේ ඩෙඩ්ලයින්ස් මට මේක කරන්න තියෙනවා මේ වැඩේ කරන්න තියෙනවා මෙහෙම එකතු වෙනකොට මොලේ වර්කින් මෙමරි එක ක්‍රියාකාරී මතකය ඕනකට වැඩි පිරෙනකොට මොලේ අඩපණ වෙන්න පටන් ගන්නවා වැඩ කරන්න නැති වෙන්න පටන් ගන්නවා. එතකොට මේ මොලේට දැනෙන මේ අන්කම්ප්ලීටඩ් ටාස්ක් ඒ කියන්නේ සම්පූර්ණ නොවිච්ච වැඩ කටයුතු දැනෙන්න පටන් ගන්න තර්ජනයක් විදියට. මට මෙයා කරගන්න බෑ කොහොමද මම මෙයා කරන්න කියලා හිතන මට්ටමට මොලේ පිරෙන්න පටන් ගන්නවා. මෙන්න මේ වගේ වෙලාවක ඔයාලට කරන්න තියෙන්නේ කොලයක් ගන්න. මේ කොලේ අරන් Tamanගේ සිතට එන ඔළුවට එන සිතුවිලි සියලු දේවල් මේ කොලේ සම්පූර්ණයෙන් ලියන්න පටන් ගන්න. ඔහේ ලියාගෙන යන්න පොයින්ට් එකෙන් පොයින්ට් එකට පල්ලෙහාට දාගෙන යන්න. මේක කරන්න තියෙනවා මට මෙයා ගැන හිතෙනවා මෙහෙම හිතෙනවා මට මං ගැන මෙහෙම හිතෙනවා. ඔක්කොම දේවල් Tamanගේ වචනෙන් ලියාගෙන යන්න. ඒක හිතට කුණු හarපෙනවා නම් ඒවත් ලියන්න. බනින්න හිතනවා නම් ඒකත් ලියන්න. ඔක්කොම ලියන්න. ඔළුවේ තියෙන දේවල් Tamanගේ වචනෙන් ඔහේ ලියාගෙන යන්න ඒ කොලේ. ඊට පස්සේ තවත් කොලයක් ගන්න. එක්කෝ ඒ කොලේම නැත්නම් පොතේම තව ඊළඟ පිටුව පෙරලන්න. ඒ පිටුවේ අලුත් පිටුවක මැදින් ඉරක් ගහන්න. කොලේ අලුතෙන් ඉරක් ගහන්න. ඉරක් ගහලා මේකේ උඩ වගුවක් වගේ වෙන් කරගන්න. තමන්ට පාලනය කරන්න පුළුවන් දේවල් what I can control, තමන්ට පාලනය කරන්න බැරි දේවල් what I can't control. හරි. තමන්ගේ පාලනයේ තියෙන තමන්ගේ පාලනය කරන්න බැරි දේවල්. අර තමන් ලිව්ව ලිස්ට් එකේ හිතේ ඔළුවට ආපු සිතුවිලි ගොන්නෙන් ලියපු ලිස්ට් එක අරන් ඒක දිහා බලලා අලුතෙන් ඊළඟ කොලේ පුරවන්න පටන් ගන්න. තමන්ට පාලනය කරන්න පුළුවන් දේවල් මොනවද මේ වෙලාවේ හිතන දේවල් වලින් තමන්ට පාලනය කරන්න බැරි දේවල් මොනවද කියලා ලියන්න පටන් ගන්න. මේක ලියලා ඉවරනාට පස්සේ තමන්ට පාලනය කරන්න බැරි දේවල් ටික පෑනෙන් කපලා එකල මොලේට සංඥාවක් දෙන්න. මේ පාලනය කරන්න බැරි දේවල් ගැන මම තව දුරටත් හිතුවා කියලා. මට ඇති වැඩේ මොකක්ද? මම මානසිකව දුර්වල වෙන එක විතරයි නේද වෙන්නේ කියන දේ අවබෝධයෙන් දකින්න මේක පිළිබඳව මොලේට සංඥාවක් ලබා දෙන්න. right. ඔතනින් මේ වීඩියෝ එක අවසන්. මේ ටෙක්නික් තුන කරලා බලන්න. මම ගැරන්ටි කරලා කියන්නේ ඔබේ ජීවිතයේ සිද්ධ වෙන පරිවර්තනය සතියක් කරලා බලන්න. ඊළඟ සතිය ඇවිල්ලා නම් අලුත් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න මොකක්ද උනේ කියන්නේ. හරි. මම ගැරන්ටි කරලා කියන්නේ එච්චර විශාල පරිවර්තනයක් මානසිකව සිද්ධ වෙන්න පටන් ගන්නවා. එහෙනම් බොහොම ස්තුතියි මේ වෙනස් කරන්නට සිතුවිලි සමග ආකල්ප එකතු කරන මේ තිත වීඩියෝ එක බැලුවට. තවත් ඔබේ මානසික සෞඛ්‍ය ඔප්නං වන වැදගත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. එතෙක් නාලිකාව subscribe කරලා වීඩියෝ එක වදන්න කෙනෙකුට share කරලා මේ දැනුම පුළුවන් ප්‍රමාණය ව්‍යාප්ත කරලා ඒ ව්‍යාප්ත තුළින් සමාජීයව යම්කිසි වෙනසක් කරන්න දායක වෙන්න කියලා මම ආරාධනා කරනවා. එහෙනම් ඔබට බොහොම ස්තුතියි. ඒ වගේම ආයුබෝවන්.